නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. සාදු සාදු සාදු. මාගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට ගෞරවාදර වන්දනාව වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වතුනේ, පසේබුදු පෙළහර සදහම් දේශනාවට අද දායකත්වයේ දරන්නේ නොම්බර 6 පහන් හාඩ්වෙයාර් සපුගස්තැන්න පාර කලගෙඩි හේන යන ලිපිනේ පදිංචි පින්වත් එච්.ඩී. අනුරුද්ධිකා මහත්මිය සහ විමලා කහටපිටිය මෑණියන් විසින් විශේෂයෙන් මේ ධර්ම දාණය සිද්ධ කරලා ඒ පින්වතුන් බලාපොරොත්තු වෙනවා අසනීපයෙන් පසු වෙන විමලා කහටපිටිය මෑණියන්ට සහ බී සුමනදාස ස්වාමි පුරුෂයාට මේ පිණි අනුහසින් නිදුක් නිරෝග සුවය සැලසේවා කියන උතුම් ප්‍රාර්ථනාවෙන් තමයි මේ ධර්ම දාණයට දායකත්වයන් එකතු කරන්නේ. පින්වතුනි, මේ ධර්ම දේශනා මාලාවේදී අපි ඉගෙන ගන්නේ පසේ බුදුරජාණන් වහන්සේලා ගැන. ඒ පසේ බුදුරජාණන් වහන්සේලා පසේ බුදු වීම පිණිස పూర్වේ කරන ලද ඒ කැපකිරීම මොනවාද? ගුණධර්ම වැඩුවේ කොහොමද? ඊළඟට මේ පසේ බුදුරජාණන් වහන්සේලා කියන උත්තමයෝ මේ ඒ මහා පින්බල වලින් පසේ බුදු වෙන ජීවිතේ ඉපදිලා පසේ බුදු බව පිණිස තමන්ගේ ජීවිතේ හැඩගස්ව ගත්තේ කොහොමද? යම් නිමිත්තක් මුල් කරගෙන උන්වහන්සේලා හරි පුදුම සහගත විදිහට පසේ බුදු වුණේ කොහොමද? පසේ බුදු රජාණන් වහන්සේලා බවට පත් වෙනකොට වෙන විශේෂත්වය මොකක්ද? ඊළඟට මේ පසේ බුදු රජාණන් වහන්සේලා වැඩ හිටපු රමණීය භූමි භාග ගැන ඊළඟට විශේෂම දේ තමයි අපි මේ ධර්ම දේශනාවලදී මේ මාලාවෙන්ම අපි කතා කළා පසේ බුදු රජාණන් වහන්සේලා ජීවිතය ගැන. ජීවිතේ දැකීම පිණිස දැක්වූ අදහස්, ඒ ධර්මය උන්වහන්සේලා බොහෝම සුන්දර අර්ථ ඒ ගාථාවලදී දේශනා කළා. ඒ ගාථා අපට දේශනා කොට වදාළේ අපි මේ ගාථාවන් දන්නේ. ඒ වගේ මේ ගාථාවන්ගේ පසුබිම අපි දන්නේ අපේ මහා කරුණික භාග්‍යවත් තරහත් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ නිසා. අනන්ත ගුණ ඇති ඒ බුදුරජාණන් වහන්සේ අපගේ ශාස්ත්‍රූන් වහන්සේ පහළ නොවුණා නම්, ඒ බුදුරජාණන් වහන්සේ මේ ලෝකේ වැඩ නොසිටියා නම්, බුදු කෙනෙක් උපන් කාලයක අපට මේ මනුලොවට එන්නට නොලැබුණා නම් පින්වතුනි, මේ නිකලෙස් මුනිවරු ගැන. ඒ කිව්වේ නිකලෙස් මුනිවරු කිව්වහම අපි මේ ධර්මයේ මුණ ගැහිච්ච නිසා අපි නික්ලේශී වූ භාග්‍යතුන් වහන්සේ ගැන දන්නේය. නිකලෙස් පසේ බුදුවරු ගැනද අප දන්නේය. නිකලෙස් මහා රහතුන් ගැනද දන්නේය. මේ සියල්ල අපි දැනගත්තේ බුදුරජාණන් වහන්සේ නිසා. බුදුරජාණන් වහන්සේ ගැන දේශනාවේ තියෙනවා මේන්න මෙහිම ගාථාවක්. අපේ ශාස්ත්‍රුන් වහන්සේ ගැන අපි බුද්ධං සරණං ගච්ඡාමි කියලා බොහෝම පහන් සිතින් සරණ යන ශාස්ත්‍රුන් වහන්සේ ගැන බණ පොතේ තියෙනවා ගාථාවක්. බලන්න. සක්කාචේ නභ මංගුලේන මිනිතුන්. නභ කියලා කිව්වේ අහස. අහස කෙනෙකුට අඟල් මෙච්චරයි කියලා මැනලා කියනවා කියන එක කරන්න පුළුවන් වෙයි. ඒක පින්වතුනි මේ ලෝකේ කරන්න බැරි දෙයක් විදිහට සම්මත දෙන්නේ. ඒ ගාථාවේ කියනවා අහස අඟල් මෙච්චරයි කියලා මැනලා කියන්න පුළුවන් වෙයි. සින්දූදකං බින්දුතෝ, සතර මහා සාගරේම වතුර බින්දු මෙච්චරක් තියෙනවා කියලා ගැනලා කියන්න පුළුවන් වෙයි. මේරුං සාසප භාජනේ නිදහිතුම්. මහා මේරු පර්වතය ගැන කියනකොට ඒ මහා මේරු පර්වතය ගැන තියෙන්නේ යොදුන් 168 ලක්ෂයක් උසයි. එතකොට හිතන්නකෝ ඒකේ විශාලත්වනේ. යොදුන් 168 ලක්ෂයක්
උසයයි කියන මහා ලොකුයයි කියන මේ මහා මේරු පර්වතයේ එර්දිමතෙකුට අබෑටයක් තරම් චූටි කරන්න පුළුවන් වෙයි. ඊළඟට භූමින් නකක් ගන්තරේ මේ මහ විශාල පෘථුවිය එර්දිමතෙකුට මේ නියපොත්ත කෙලවර හංග ගන්න පුළුවන් වෙයි. මේ ඔක්කොම කරන්න පුළුවන් වෙයි. ඊළඟට කම්පේතුන් සදරාදරං හිමදරං ආහච්ච තුලං සුණා. එර්දිමතෙක් මිසින් මවන ලද සුළඟකින් හිමාල පර්වතේ උනත් හොලවා දමන්න පුළුවන් වෙයි. හැබැයි ඔය ඔක්කොම කළත් නොචේ නාථ ගුණෝදදින් පතරිතුන් කේනාපි ලෝකන්තේ. ඒ ලෝකනාථ වූ බුදුරජාණන් වහන්සේගේ ගුණකඳ මනිනවා කියන එක මේ ලෝකේ කිසිම ජගතෙකුට කරන්න පුළුවන් කන්නේ නෙවෙයි. ඒ බඳු අසිරිමත් ගුණ ඇති බුදුරජාණන් වහන්සේ නිසා තමයි පින්වතුනි උන්වහන්සේගේ ආශ්චර්යවත් ඥානය, ඒ අනන්ත ඥානය, ඒ අනාවරණ ඥානය නිසා තමයි අපි මේ කාරණා අහන්නේ. එතකොට කග්ගවිසාන සූත්‍ර දේශනාව වදාළේ මහා කරුණිකයන් වහන්සේ ආනන්ද තෙරුන් වහන්සේට ඒ කග්ගවිසාන සූත්‍රයේ තියෙන ගාථා ඇසුරු කර ගනිමින් තමයි අපි මේ ගාථාවේ පසුබිම් කතාව මුල් කරගෙන මේ පසේ බුදු පෙළහර එහෙම නැත්නම් පසේ බුදුරජාන් වහන්සේලාගේ මේ සිදුවීම් ගැන ඉගෙන ගන්නේ. දැන් අද අපිට ඉගෙන ගන්න තියෙන පින්වතුනේ කග්ගවිසාන සූත්‍රයේ 25 වෙනි ගාථා රත්නය බලන්න. ඒට පසුබිම් වෙච්ච දේ බරණැස් මහා රාජ්‍යයේ එක්තරා ප්‍රාදේශීය රාජ්‍යයක පසේ බුදු බව පිණිස පින් තියෙන මහා පින්වන්තෙක් පසේ බුදුවරු ලෝකේ පහළ වෙන යුගයේ උපන්නා. එතකොට පිළිවෙලින් වයස වැඩෙද්දී අවුරුදු 16 18 20 වගේ වයසේදීම මේ රජුරුව ඔටුනු පැලැන්දා. මේ රජතුමාට මේ ඔටුනු පළඳපු රජතුමාට හරි ආසාවක් තිබිලා තියෙනවා රූපේ සරසන්න. රූපවලා වන්නේට සතුටු රජෙක්. එතකොට මේ රජුරුව නිතරම මේ කොණ්ඩ මෝස්තරය ගැන, ඊට පස්සේ ඇහි බැම තියෙන හැඩය ගැන, ඊට පස්සේ මේ රජුරුව විශේෂයෙන් මේ මූණේ තියෙන ලප කැලල් ආදිය ගැන, මේ ආදී මේ රූපලාවන්‍ය ගැන හරියට හිතන කෙනෙක්. ගාන ක්‍රීම් જાතිය මේ සියල්ල බලමින් මේ රජුරුව මේ මෙහෙම කියනවා. මේකේ තියෙනවා නිතර අලංකාරයෙන් සැරසෙන රජුරුව විශාල කැඩපතකින් තමන්ගේ මුළු සිරුරම බලනවා. මේ රජුරුව එතකොට මේ සර්වාංගෙම පේන මුළු ශරීරෙම පේන විදිහට ලොකු කණ්ණාඩියක් තියන් ඉඳලා තියෙනවා. ඕකෙන් බල නිතර සැරසෙන හින්දා මේ රජුරුවන්ගේ සාමාන්‍ය නම නම් බ්‍රහ්මදත්ත. නමුත් ගොඩාක් සැරසෙන හින්දා රජුරුවන්ට කියලා තියෙන්නේ විභූෂක බ්‍රහ්මදත්ත. සැරසෙන බ්‍රහ්මදත්ත රජුරුව. අපි එතකොට අද මේ ඉගෙන ගන්නේ ওই සැරසෙන බ්‍රහ්මදත්ත රජුරුව ගැන. දැන් මේ සැරසෙන බ්‍රහ්මදත්ත රජුරුව පින්වතුනේ ඒ සැරසිල්ල මෙහෙම එකක්. දැන් එහි කියනවා රජුරුව හැමදාම හැමතිස්සෙම අර කණ්ණාඩි ගාවින් යනකොට තමන්ව බලනවා. බලද්දි හිතුනොත් එහෙම මේ මාලේ හරි නෑ කියලා. ඉක්මනට මේ මාලේ ගලවලා තියෙන මාල ටික ඔක්කොම ගෙන්න ගන්නවා. ගෙන්නගෙන රජුරුව එක එක දදා බලනවා කියනවා එහෙම හැරිලා. එතකොට රජුරුවන්ට හිත සන්තෝෂ වෙනකන් මේ මාලේ මාරු කරනවා. සමහර දවස්වල කියනවා මේ මාල මාරු කිරිලි ඊළඟට රෙදි මාරු කිරිලි කරන්න ගියාම රජුරුවන්ට උදේ කෑම ගන්නත් බැරුව යනවා කියනවා. මොකද රජුරුවන්ට කෑම බීම නෙවෙයි වැදගත් අර සැරසිල්ල. එතකොට ඊළඟට කියනවා මේ විදිහට රජුරුව සමහර අවස්ථාවල දහවල් කාලේ අපි කියන්නේ රජුරුව නඩු ආදිය විසඳන රජුරුවන්ගේ මේ රජගෙදර තියෙන ප්‍රධාන තැන මේ රාජ සභාවට රජුරුව යනකොට දැන් රාජ සභාවට යන්නේ පින්වතුනි රාජ කෘත්‍යයටනේ. රාජ කෘත්‍යයට යන අතරේ ඔන්න අර කණ්ණාඩිය දකින්නවා, කණ්ණාඩියෙන් තමුන් දකින්නවා. දැක්කම රජුරන්ට හරි නෑ හිතට ඇඳගෙන ඉන්න එක. ඊට පස්සේ රජුරෝ කියනවා තියෙන රෙදි ටික ගෙනපල්ලා මේ ස්ටයිල් එක හරි නැතිය කියලා.
එතකොට රජුරෝ මේ ඇඳුම් ටික ඔක්කොම ආයේ මාරු කරනවා. එහෙම මාරු කරනකොට සමහර වෙලාවට රාජකෘත්‍ය කරගන්න වෙන්නේ නැහැ කියනවා. හවස් වෙනකම්ම රජුරෝ එක එක පාටට එක එක ඇඳුම් ආයත්තන් වලින් සැරසිලා ඔන්න දැන් රාජකෘත්‍යයට යන්න කියලා හැත්තිනකොට ඉර බැස යන්නත් වෙලාව පැමිණ තිබේ. බලන්න නේ රජවරුන්ටත් තිබිලා තියෙන දේවල්. දැන් පින්වතුනි මේ කයක් ගැන මුසපත් වුණාම මේ ශරීරය කියන එක ගැන මුසපත් වුණාම සිද්ධ වෙන දේ. දැන් මේ මහා පින්වන්තෙක්. හැබැයි ශරීරයේ සැරසීම ගැනම හිත වාසය කළා. ඔහොම කටයුතු කරනකොට මේ ඔන්න බලන්න වෙලා තියෙන දේ රජුරු එක දිගට දැන් ඔබ හිතන්න රජුරුව මුළු ඇඟම පේන කණ්ණාඩි ගාවනේ ඉන්නේ. මේ කණ්ණාඩි ගාව හිටගෙන තමයි රජුරුව මේ සැරසෙන වැඩේ සම්පූර්ණ කරන්නේ. එතකොට සමහර දවස්වලට දවසම රජුරුව කණ්ණාඩි ඉස්සරහා සේවක කාරකාදීන් එකතු වෙලා එක විදිහට සරසනවා. රජුරුව ඉතින් එහෙට කැරකිනවා මෙහෙට කැරකිනවා. මෙහෙම කැරකි ඉඳලා රජුරුවන්ට පිටකොන්දේ අමාරුවක් හැදුනා කියනවා. හිටගෙන ඉඳලම මේ සැරසිලි කටයුතු වෙනුවෙන් හිටගෙන ඉඳලම පිටේ අමාරුවක් හටගත්තා. එතකොට රජුරුවන්ට සිහි උපන්නේ. සිහි උපන්නා කියලා කියන්නේ මොකද්ද පින්වතුනි? අපි මේ වගේ තේරුම් ගන්න ඕන අපේ ජීවිතය ගැනත්. අපි පින්වතුනි අපේ ශරීරයෙන්ම සතුටු වෙනවා. අපේ ශරීරයෙන්ම දැන් මේ රජවරු තරම් නැති වුණත් අපිට තියෙන දෙයකින් අපි සැරසෙන්න උත්සාහ කරන්නේ නැද්ද? සැරසෙනවා. අපිට තියෙන කණ්ණාඩි පොඩ්ඩෙන් අපි කොච්චර පින්වතුනි මේ මූණත් අහඩුව බලලා ඇද්ද? එතකොට මූණත් අහඩුව බල අපි සතුටු වෙන්න උත්සාහ කරන්නේ මේ ශරීරයෙන්මයි. මේකෙන් අපිව බල අපි සතුටු වෙනවා. ඒ වගේම පින්වතුනි විඳවන විඳවිල්ලත් මේක නිසාම නෙමෙයිද? අපි සතුටු වෙන්න උත්සාහ කරන්නේ මේ ශරීරයෙන්. ඒ වගේමයි මේ දහසකුත් දේ විඳවන්නේත් මේ ශරීරය නිසානේ. ඔන්න අපි මොන්න සැරසිල්ල මේ ඇඟේ දාගෙන එළියට මේ බාහිරට පේන විදිහට අපි හිටියත් අපි හිතමු අපිට කාපු දෙයක් අජීර්ණ වුණා කියලා. බඩ කැළඹෙනවා, බඩේ අමාරුයි. විඳවන්නේ මේ කය නිසා නේද? සමහරවිට විරේක කරන්න වෙනවා. ඉතින් අනේ මේ අප්‍රසන්නව විරේක කරන්න වෙන්නේ මේ ශරීර කූඩුව දරාගෙන නේද? තුවාල ආපුවම සැර වෙනවා. මේ සැරව ඊටාම අප්‍රසන්නයි. සැරව පිහ ඒ සැරව තමන්ගේ අත්වල ගෑවුණා තමන්ටම කැතයි. තමන්ගේම අසුචි තමන්ගේ අත්වල ගෑවෙනවා තමන්ටම කැතයි. තමන්ම පිරිසුදු කරගන්නවා. සැරසෙන්නෙත් මේකෙන් විඳවන්නේත් මේක නිසා. රජුරවන්ටත් ඕක වුණේ. රජුරෝ මේ ශරීර කූඩුව බලම සැරසි හිටියා. අන්තිමේ සැරසිල්ල හින්දම හැදුන රජාට පිට කොන්දේ අමාරුව. දැන් කොන්දේ අමාරුවට බඳින්න එපයි පත්තු. එතකොට රජුරවන්ට තේරුණේ අහෝ ලාමක වූ කාමයේ ස්වභාවය. මේ ලාමක වූ කාම සැරසිල්ල නිසාම මට මේ අනිත් කිසිම දෙයක් කරගන්න බැරුව ගියා. හැමතිස්සෙම මේ ශරීර තහඩුව බල සතුටු වෙලා මට වෙච්චි කිසිම යහපතක් නැහැ. මං අද තෘප්තිමත් වෙන සැරසිල්ලෙන් හෙට තෘප්තිමත් වෙන්නේ නැහැ. මෙහෙම ගියොත් එහෙම මේක කොතනින් කෙලවර වෙයිද? රජුරෝ හිතනවා. රජුරෝ දැන් අර පිටකොන්දට මේ බෙහෙත් එහෙම බැඳගෙන එක තැනක වාඩි වෙලා රජුරෝ මේක හිතන්නේ. මම මේ මගේ දිහාම බල මං මේ සතුටු වෙන්නේ ලෝභේ නේද මේ වඩන්නේ. ලෝභේ නේද මම මේ වඩන්නේ මගේ දිහාම බලා සතුටු වෙලා. ඒ නිසා මේ ලෝභය කොයි පැත්තට මාව අරගෙන යයිද? දැන් මේ රජුරෝ උනාට මේ කවුද? පසේ බුදු බවට පින් තියෙන කෙනා හිතනවා ලෝභය මට යහපත පිණිස පවතින්නේද? අනුන්ට යහපත පිණිස පවතින්නේද? තේරෙනවා ලෝභය කියන්නේ තමුන්ටත් විපතක්, අනුන්ට ලෝභය තියෙනවා නම් ඒ අයටත් විපතක්. ලෝභය කියන්නේ දෙපාර්ශ්වයටම විපත. එතකොට ඊළඟට හිතනවා ලෝභය කියලා කියන්නේ හිත ඇතුලේ තියෙන හොඳ එකක්ද නරක එකක්ද?
රජුරන්ට තේරෙනවා ලෝභය කියන්නේ මහා නරක එකක් නොවේ. රජුරෝ කල්පනා කරනවා ලෝභයෙන් සැපක් උපදීද එහෙම නැත්නම් ලෝභයෙන් දුකක් උපදීද? රජුරන්ට තේරෙනවා ලෝභයෙන් උපදින්නේ දුකක්මයි. එතකොට ඊළඟට රජුරෝ හිතුවා මේ ලෝභකම් කරගෙන යන ගමන මරණින් මත්තේ මේ කුණු කය අත්හැරලා මැරෙන්න වෙනකොට කොහෙන් කෙලවර වෙයිද? රජුරන්ට තේරුණා මේක කෙලවර වෙන්නේ ඊටාම දුක් සහිත අපායෙන්. ඒ ගමම්ම සංවේගී උපන්නා. අර පත්තු ආදී බැඳලා කොන්දේ අමාරුව හොඳ කරගත්තා. ඒ කොන්දේ අමාරුව හොඳ කරගෙන ඒ රජුරුව රජගෙදරදීම පැවිදි වුණා. පැවිදිලා අභිනිෂ්ක්‍රමණය කළා. ඉතින් පසේ බුදුවරුන්ගේ ස්වභාවය උන්වහන්සේලාට ඕන කරන්නේ තනිවීම. කාමයන්ගෙන් ඈත් වීම. පැවිදි වුණාට පස්සේ අර සැරසිලි මොකුත් දෙන්නේ. සැරසිලි වලින් බැහැර වුණා. සැරසිලි වලින් බැහැර වෙච්චි. ඊළඟට කය ගැන අර මහා කණ්ණාඩියක් තියාගෙන බලන ස්වභාවය නැතුව ගියා. හුදකලාව ජීවිතය ගැන හොඳට සිහි කළා. ජීවිතය අවබෝධ කළා. පසේ බුදුරජාණන් වහන්සේ නමක් බවට පත් වුණා. මේ ලෝකේ සැපය වූ ශාන්තිය වූ අමා නිවන කියන සැරසිල්ලෙන් සැරසුණා. නිකලස් බවට පත් වුණා. ඒ පසේ බුදුරජාණන් වහන්සේ වුණ දැන් එහි පසේ බුදු බව සාක්ෂාත් කරනකොට පසේ බුදු වෙනකොට අපි දන්නවා පින්වතුන්ලා දැන් දන්නවා ඒ සිද්ධ වෙන අසිරිය මොකක්ද කියලා. මංජූසක කියන සවිශාල රුක්ෂේ රන් මලක් පිපුණා ඒ පසේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන්. ඒ රන් මල පිපිච්ච වෙලාවේ අනික් පසේ බුදුරජාණන් වහන්සේලා එකතු වෙනවා. අභිනව පසේ බුදුරජාණන් වහන්සේ පිළිගන්න. ඒ පසේ බුදුරජාණන් වහන්සේ වැඩම කළා. වැඩම කොට පැන වූ අසුනේ වැඩ හිටියා. අහනවා ආයස්මතුනේ ඔබට මේ උතුම් අවබෝධය පසක් කරන්නට හේතු වුණ කාරණේ මොකද්ද? ආන්නේ වෙලාවේ කරුණ වදාලා. ඒ තමයි කග්ගවිසාන සූත්‍රයේ 25 වෙනි ගාථා රත්නය. කිඩ්ඩං රතින් කාම සුඛංච ලෝකේ අනලංකරිත්වා අනපෙක්ඛමානෝ විභූෂණට්ඨානා විරතෝ සච්චවාදී ඒකෝ චරේ කග්ග විසාන කම්පෝ. උන්වහන්සේ ගාථාවෙන් වදාරන ඒ අර්ථය මෙන්න මේ විදිහට සිංහලෙන් අපගේ ගුරුදේවයන් වහන්සේ ඉතාම මිහිරට පරිවර්තනය කරලා තියෙනවා. කෙලිලොල් භවේහා ලොවකම් සුවේ නොඇලුන දුරුකොට අලංකාරය ඒවා යලිත් නොපතන සැරසිල්ලේද නොඇලෙන සැබෑබස් නිති පවසන හුදෙකලාවෙම දිවිගෙවයිහේ තනියඟකින් යුතු කඟවේනෙකුසේ කියන මේ ගාථාව බලන්න. මේ අර්ථ කිඩ්ඩං රතින් කාම සුඛංච ලෝකේ. මේ ලෝකේ ප්‍රමාදය ඇති කරන දේවල් කියනවා කිඩ්ඩං ක්‍රීඩාව. ක්‍රීඩාවේ ලොල් බව. කෙලිදෙල කියලා කියන්නේ ක්‍රීඩාවට ඇලුණු බව. ඒක මේ ලෝකේ ප්‍රමාදයට කරුණ. සමහර වෙලාවට මේ ක්‍රීඩා ආදිය ඊළඟට මේ තමන්ගේ ශරීරය පිනවන ක්‍රීඩා. දැන් ක්‍රීඩා කරන අය ගත්තොත් දැන් ක්‍රීඩා කිව්වම නොයේ ක්‍රීඩා වර්තමානයේ තියෙනවනේ. මේ ක්‍රීඩා අතරේ දැන් ක්‍රීඩාවල යෙදෙන අය බොහෝ දුරට ශරීරය ගැන හිතනවා. එතකොට සිරුරේ ශක්තිය, සිරුරේ හැඩය මේ දේවල් ගැන නිතර හිතමින් මේ සිරුරක් ගැනම සිහි කරමින් තමයි ඔවුන් කාලය ගත කරන්නේ. ශරීරය කියලා කියන්නේ මොකද්ද පින්වතුනි? ශරීරය කියලා කියන්නේ මේ බඳු එකක්.
බුදුරජාණන් වහන්සේ දේශනා කළේ කුම්භූපමං කායමිමං විදිත්වා. කය කියන එක ගැන දත යුත්තේ සිඳී බිඳී යන මැටි කලයක්සේය. ඒ කිව්වේ මොන අර්ථයක්ද? කය කියන එක හරියට මැට්ටෙන් හදාපු එකක් වගේ. මැට්ටෙන් හදාපු එකේ ස්වභාවය පින්වතුනි මැටි නම් බිඳෙන්නේමය. මැටි නම් ඒක බිඳෙනවාමයි. මැටි බඩුවක් නම් ඒකේ අවසානය මොකද්ද? බිඳීම. එතකොට සමහර විට ඒක හදාපු අලුත බිඳෙන්න පුළුවන්. හදලා ටිකක් කල් ගිහින් බිඳෙන්න පුළුවන්. එහෙම නැත්නම් හදලා ගොඩාක් කල් ගිහින් හරි බිඳෙනවාමයි. මැටි කලේ කෙලවර වෙන්නේ බිඳීමෙන්. මැටි කලේ උරුම කරගන්නේ. දැන් මැට්ටෙන් හැදුවනම් ඒකේ උරුමය බිඳී යාම. ඒ වගේ මේ ශරීරය කියලා කියන්නේ බිඳී යාම උරුම කරන් තියෙන එකක්. බිඳෙන ශරීරය ගැන ඕනවට වඩා මුසපත් වෙනවා කියලා කියන්නේ ඒක ඥානෙද අඥානෙද? ඒක අඥානකම. ඒක අඥානකම. දැන් සමහර අවස්ථා දැන් අපි අහලා තියෙනවා මේ ක්‍රීඩාවලටම ගිහිල්ලා ඒ ක්‍රීඩාවලදී මේ සමහර වෙලාවට සුසුම්නාවට හානි වෙන විදිහට වැටෙනවා. අනේ ක්‍රීඩා කරන්න තමයි මේ කය ශක්තිමත් කරගන්න නොයෙක් දේ කරමින් හිටියේ. ඔන්න ඒව කරන්න ගිහලාම සුසුම්නාව වගේ එකකට හානි වුණාම මේ සමහරට උඩුකයට පණ තියෙනවා යටිකයට පණ නැහැ. විඳව ජීවිතය ගත කරනවා. එතකොට මේ විඳවන තැනට වැටෙනකම්ම එයාට හිතන්න තිබුණේ කය ගැනම විතරයි. ආන්න ඒ ප්‍රමාදයට කාරණේ කියනවා. ඒක ප්‍රමාදයට කරුණ. දැන් නුවණ තියන අය දැන් නුවණ නැති කෙනාට මේක කිව්වා කියලා එයාට ඒක හරියට තේරුම් ගන්න බෑ. නමුත් නුවණ තියෙන කෙනෙකුට පොඩ්ඩකුත් ඇති. ඔය අපේ සිංහල රහත් පරපුරේ තියෙනවා. ඒ කාලේ රජවරු රාජ්‍ය කරන කාලේ මේ දඹදිව ඉඳලා යෝධයෝ මෙහෙට පීනගෙන එනවා කියනවා පින්වතුනි ඔය මුහුදෙන්. ඉතින් යෝධයෝනේ යෝධයන්ට ඔය කිලෝමීටර් කීපෙ පීනනවා කියන එක මහ දෙයක් නෙමෙයි. ඒ ඔය යෝධෙක් දඹදිව ඉඳලා ලංකා භූමියට ආවා. ඒ යෝධයා හරිම කාය ශක්තියෙන් යුක්ත ඊළඟට හොඳ කඩවසන් යෝධයා. ඒ හින්දාම ප්‍රසිද්ධ වුණා. මේ ප්‍රසිද්ධ වෙච්ච යෝධයා දැන් යෝධෙක් වුණාට පස්සේ ඒ සවිශක්තිය තියෙන තමන්ගේ හැඩකාර ශරීරය ගැන හරියට හිතනවානේ. එතකොට මෙයා මේක ගැනම හිත කාලේ ගත කළා. කය ගැන හිතමින් කාලය ගත කරාට මෙයා මෝඩෙක් නෙමෙයි. මෙයාට නුවණ උපදින දේ හම්බ වෙලා තිබුණේ. දවසක් විහාරයක් ළඟින් යනවා මෙයා. ඒ විහාරය ළඟින් යනකොට මෙයාට ඇහෙනවා ස්වාමීන් වහන්සේලා සූත්‍ර සජ්ජායනාවක් කරනවා. ඒ ස්වාමීන් වහන්සේලා ඒ සජ්ජායනා කරේ නතුම්හාක සූත්‍රේ. හරියටම මේ කොටස බලන්න ඉතින් පින්න තමයිනේ. හරියටම ඒ සූත්‍රේ කය ගැන කියන කොටස මෙයාට ඇහෙනවා. බුදුරජාණන් වහන්සේ එහි වදාරන දේ ස්වාමීන් වහන්සේලා පාලියෙන් සජ්ජායනා කරනවා. දැන් මෙයා ඉන්දියාවේ ඉඳලා ආවේ. ඒ කාලේ පාලි දැනුම තිබිලා තියෙනවා. මෙයාට පාලි පුළුවන්. මෙයාට ඇහෙනවා න භික්කවේ කායෝ තුම්හාකං. මහණෙනි මේ කය ඔබගේ නොවේ. මේක කර්මානුරූපව සකස් වෙච්ච එකක්. මේක මගේ ආත්මය කියලා ගන්නවා කියලා කියන්නේ ප්‍රමාදයයි. එහෙනවා. දැන් මෙයා තනියම හිතනවා කය මගේ නෙවෙයිලු. ඇත්තටම කය මගේ නෙමෙයිද? ඕන්න හිතනවා. දැන් මේ යෝධයාට හොඳට තේරෙනවා කය තමන්ගේ නම් මේ යුද්ධ ආදියට ගියාට පස්සේ කයට අපිට අණ කරන්න පුළුවන් ඔබ එහෙම කඩුවෙන් කපා ගන්නව නෙවෙයි කියලා අපිට කයට අණ කරන්න පුළුවන්. අනේ කය අපේ නෙමෙයිනේ. කඩුවකින් කවුරු හරි ගහලා දැම්මොත් මේක කැපෙනවා. කවුරු හරි ගලකින් ගැහුවොත් මේක තුවාල වෙනවා. කොහේ හරි උලක් කැණුනොත් මේක විනිවිද යනවා. ඊළඟට මොකක් හරි වසංගත රෝගයක් පැතිරෙන එකකට මේ අහු වුණොත් අනේ මේකට වැළඳෙනවා. එහෙම නැත්ද මේ කය? එහෙම තමයි මේ කය. වැළඳුණාට පස්සේ දැන් අපි අපේ කය කියලා හිතාගෙන ඉන්නවා. අපි හිතමු ඔන්න වසංගත රෝගයක් අපේ ඇතුළට ගියා. අපිට කයට අණ කරන්න පුළුවන්ද? හා දැන් ඔබ මේක ගත්තා. දැන් ඉක්මනට අයින් කරපන්. මේ රෝග විස බීජ උඹට අයිති නැහැ. මේක අයින් කරපන් කියලා අපිට කයට අණ කරයිද?
බෑ. කය අපේ නම් අපිට අන කරන්න පුළුවන් වෙන්න ඕන. කය අපගේ නොවේ. ඒ නිසා මේ කය ලෙඩ වෙනකොට මේ කය මගේ කියලා අල්ලගත්ත අපටම වදේ. කය මගේ කියලා අල්ලගත්ත අපටම මේ කයට ලෙඩ එනකොට වදේ. මේ කයට බඩේ අමාරුවක් හැදුනත් අපිට වදේ. මේ කයට ම්‍යාන්තම් පීනසක් වැඩි වුණත් අපට වදේ. හෙම්බිරිසාවක් හැදුනත් අපට වදේ. ඔළුවේ කැක්කුමක් හැදුනත් අපට තමයි වදේ. අපිට පුළුවන් ද පින්වතුනි ඔන්න ඔළුවේ කැක්කුමක් ආවා ඔළුවේ බර ඉන්න බෑ. මොකටද මේ ඔළුවේ කැක්කුම කය ගත්තේ? මේක අයින් කරපන් කියලා කියන්න පුළුවන්ද? බෑ. මේ යෝධයාට තේරුණා ඇත්ත. කය මගේ නෙවෙයි. මගේ නොවන කයක් මෙහෙම වජඹවමින් මොන සතුටක්ද? අතහැරියා ගිහි ජීවිතේ. අතහැරියා යෝධ බව. අතහැරියා ප්‍රසිද්ධිය. ඔක්කොම අත්හැරලා රාජ පිරිසගේ මේ හිත් ගත්ත ප්‍රධාන කෙනෙක් යුද්ධ වලට මෙයා ගියොත් යුද්ධ දිනනවමයි. මෙයාගේ නම පීත මල්ල. පීත මල්ල කියන යෝධයා. යෝධකම් ඔක්කොම අත්හැරලා මහාන වුණා. මහාන වෙලා ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශාසනය මේ ලංකා භූමියේදී මේ මාර්ගඵල අවබෝධ කළා. ඉතින් ඒ නිසා කෙලිලොල්කමේ ඇලිලා හිටියොත් ඒක ප්‍රමාදය. ඊළඟට මොකක්ද? කාම සුඛංච ලෝකේ කම්සපේ ඇලී වාසය කරොත් ඒකත් ප්‍රමාදය. කම්සපේ ඇලුනට පස්සේ මේ කාම තෘප්තිය විඳින්න, ප්‍රිය රූප බලන්න, ප්‍රිය හඬ අහන්න, ප්‍රිය ගඳ සුවඳ විඳ ගන්න, ඊළඟට ප්‍රිය වූ රස රහා දේවල් කන්න, ඊළඟට ප්‍රිය පහස විඳින්න, මේවා පස්සේම ඇලෙනවා. මේවා පස්සේම හොයාගෙන යනවා. මෙවාගේම මුසපත් වෙනවා ප්‍රමාදේ. බුදුරජාණන් වහන්සේ ජීවමානව වැඩ ඉද්දි විසාකා මහෝපාසිකාව විසාකා උපාසිකා ඉන්නවා එලිමහනේ පෝය දවසේ. විසාකාවගේ යෙහෙලියෝ ටිකක් මේන පෝය දවසේ උදේ කරත්තවල නැගලා ලස්සන ඇඳුම් ආයත්තන් වලින් සැරසිලා යනවා මේ විසාකාගේ මන්දිරේ ගාවින්. විසාකා දැකලා නැවැත්තුවා කරත්ත ටික. විසාකා ඇහුවා නැගණිවරණි කොහෙද මේ? අක්කණ්ඩී අපි යනවා අද මේ නිවාඩු දවසේ වනයේ සිරි නරඹලා. ඒ කිව්වේ මොකද්ද? ඇහැ සන්තෝෂ කරලා. ලස්සනට ගීත ගායනා කරලා. ඒ කිව්වේ මොකද්ද? මේ කන සතුටු කරලා. ඊළඟට මේ මල් සුවඳ ආදිය මේවා ආග්‍රහණය කරලා නාහි සතුටු කරලා. ඊළඟට අක්කණ්ඩී මේ අපි කෑම බීම ආදී හදයි යනවා ටිකක් නිදහසේ විවේකයෙන් හොඳට කාලා දිවට සන්තෝෂي දීලා ඊට පස්සේ මේ හොඳ දියැලි ආදීන් නාලා සිහිල් පවන් ටිකක් වැදිලා කිව්වේ මේ කය සන්තෝෂ කරලා එන්ට අපි යනවා කිව්වා. විසාකා මේ කාමයේ નિසරු බව තේරුම් ගත්ත කෙනා. විසාකා මේ පිරිසට කියනවා නැගිනිවරුනි සිරි නරඹනවා නම් ආයේ දුර ඈත යන්නේ මොකටද? සොඳුරු සිරියෙන් පිරි දෙවුරන් මෙහෙරට යමු. විසාකාවගේ වචනේ බින්දුතුනේ ඇය හරි සම්භාවනීයයිනේ. ඒ වචනේ ප්‍රතික්ෂේප කරන්න බැරි එක. ඉතින් අකමැති වුණා කාන්තාව ටික කරත්ත හැරෙව්වා. දැන් ගියා. ගිහිල්ලා මේ ඇත්තටම සවැන්නුවර ජීතවනාරාමේ අනේ පිටුසුදුතුමා රමණීයව කරවපු ආරාමේ. ඉතින් හොඳට සිරි නැරඹුවා. සිරි නරඹලා දැන් ටිකක් මහන්සියට විවේකයක් එහෙමත් අරගෙන ඒ විසාක කියනවා එතකොට නැගිනිවරුනි දැන් ඔය ආපු එකේ අපි චුට්ටක් භාග්‍යතුන් වහන්සේත් බැහැ දැකලා පොඩ්ඩක් කතා බහ කරලා යමු කියලා කිව්වා. එතකොට මෙයාලට කැමති වෙන්න උනා. ධම්සභා මණ්ඩපයට මේගොල්ලන්ව එකතු කරගෙන ඇවිල්ලා විසාකා ධම්සභා මණ්ඩපේ වාඩි කෙරෙව්වා. වාඩි කරවලා භාග්‍යතුන් වහන්සේ වැඩම කරවගෙන ඉන්න විසාකා ඒ අදාළ භික්ෂුන් වහන්සේලාත් එක්ක පොඩ්ඩක් කතා කරන්න විසාකා චුට්ටක් එළියට ගියා. මේ එළියට යන ටිකට මේ කාන්තාව දැන් පිනවන්ටන යන්නේ මේවා. මේ කාන්තාව අතර හිටපු එකක් කිව්වා මේ හරියන්නේ. දැන් බුදුරජාණන් වහන්සේ මෙතෙන්ට වැඩියා කියලා කියන්නේ අපි මේ ඔක්කොම විනෝද ඉවරයි.
ආයේ බුදුරජාණන් වහන්සේ වැඩම කරාට පස්සේ අපිට ආයේ විවේකයෙන් ලැබෙයිද දන්නේ නැහැ. ඒ නිසා ඔය අපි ගෙනාපු මත්පැන් ටික අපි බීලා දාමු කිව්වා. දැන් සන්තෝෂ වෙන්න විතරනේ ඕනේ. සතුට විතරයි. පුංචි පුංචි මත්පැන් බෝතල් අරන් ඇවිල්ලා තිබ්බා බිව්වා කාන්තාව ටික. දැන් බීලා නොබීවා වගේ ඉන්නවා. බුදුරජාණන් වහන්සේ වැඩියා. භාග්‍යතුන් වහන්සේ වැඩම කරලා දහම් දෙසන්ට ලැහැත්ති දහම් දෙසීම පිණිස සිරි සම්බුදු මුව මඩල විවර වෙද්දී කුරවී කෙවිල්ලගේ නද පරවදන හඬ එනවා. දැන් මේ කාන්තාවන්ට ඇහෙනවා බීලා වෙරි වෙලානේ. සිහිය පත නැහැනේ. කාන්තාවන්ට ඇහෙනවා මිහිරි ගීතයක් වගේ. එක කාන්තාවක් දිව නවලා ගැහුවා විසිල් එකක්. එතකොට අනික් කාන්තාව අත්පුඩි ගැහුවා. මෙතන වෙනම මේ කාල ගෝට්ටියක් නිර්මාණය වෙන්න යනකොට බුදුරජාණන් වහන්සේ මේ කාන්තාවන්ව සංවේගයට පත් කරන්න මෙව්ව පින්වතුනි ඝන අඳුරා. ඒ අන්ධකාරයේ ළඟ ඉන්න කෙනාට ළඟ ඉන්න කෙනාව පේන්නේ බය වුණා කාන්තාව වෙරු හිඳුණා. වෙරු හිඳුනට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාළනේ ගාතාවක් නේ. කෝණුහාසු කවරනම් හිනහවක්ද කිමා නන්දු කවරනම් සතුටක්ද නිච්ඡං පජ්ජලතේ සති හැම තිස්සෙම මොහොතක් නැර ගිනි ගන්නවා. මොන වගේද ගිනි ගන්න පින්වතුනි? කෙලෙස් ගින්න. මේ ගත වෙන නිමේෂයක් පහසා මේ කයක් කුරුම කරගත්ත අපි කම්සප විඳිමින් එක්ක රාගය, එක්ක ද්වේෂය, එක්ක මෝහය, iriසියාව, කුහකකම්, කපටිකම්, ලාමකකම් নানা ප්‍රකාර කෙලවරක් නැදී කෙලෙස් ගින්නින් ඇවිලෙනවා. ඒ ගිනි වලින් ඇවිලෙන අතරේ කෙලෙස් ගිනි වලින් දැවිම අපි ජරා ගින්නින් ඇවිලෙනවා. ඊළඟට ව්‍යාධි ගින්නින් ඇවිලෙනවා. ශෝක වැළපීම් කියන ගිනි වලිමුත් ඇවිලෙනවා මේ බොහෝ අවස්ථාවල. ඊළඟට බලවත්ව දුම්නස හිතේ සතුට නැතිකම කියන ගින්නින් ඇවිලෙනවා. මේ ගිනි වලින් පීඩා විඳින අන්තිමේ මරණය කියන ගින්නින් අපි නැතරම නැති වෙලා යනවා. බුදුරජාණන් වහන්සේ ආනෝ නිච්ඡම් පජ්ජලති සති හැම තිස්සෙම ඇවිලෙද්දී අන්ධකාරේන ඕනද්දා මේ ඇවිලෙනවා කියන එකවත් තේරෙන්නේ නැති තරම් අඳුරේ ඉද්දී පදීපංන ගවෙසත පහනක් හොයන්නේ නැද්ද? ජීවිතේට ආලෝකයක් හොයන්නේ නැද්ද? ওই ප්‍රමාදය දුරු කරගන්න පිළිවෙලක් හොයන්නේ නැද්ද කියලා ඇහුවා. සිහි උපන්න කාන්තාවන්ට බුදුරජාණන් වහන්සේ දා ධර්ම දේශනා කළා. කාමයේ කෙරෙහි ඇලුණු හිත් ඇති කාන්තාවෝ. ඒ කොහොම දුරු කරගෙන ඇයලා විතර 500ක් හිටිය පින්වතුනි. ඇයලා 500ම සෝතාපන්න ඵලයේ සාක්ෂාත් කළා. එතකොට බලන්න කාමයෙන් තමයි ප්‍රමාදය හටගන්නේ. දැන් මේ පසේ බුදුරජාණන් වහන්සේ වදාරනවා ක්‍රීඩාවෙන් ප්‍රමාදය ඇති වෙනවා, කාමයෙන් ප්‍රමාදය ඇති වෙනවා. අනලංකාරීත්වා අනපෙක්කමානෝ ඊළඟට කියනවා මේ අලංකාරය කියන එක. අලංකාර වෙන එක, සැරසෙන එක, රූපලාවන්‍ය කියන එක. රූපලාවන්‍ය කියලා කියන්නේ මේ තමන්ගේ කය ඕනවට වඩා සරසන්න අපේක්ෂා කරන එක. ප්‍රමාදයට කරුණ. මේ ශරීර කෝඩුව සරසන්ට උත්සාහවත් වෙනවා කියන එක ප්‍රමාදයට කාරණේ. මේක සරසලා පිංගුතුනි කවදා කෙලවරක් කරන්නද? මේ බාහිර උපය සරසලා කෙලසක නම් කෙලවරක් කරන්නටද? මේක සරසන්නේ මක් නිසාද? මේක සරසන්නේ අපි බොහෝ දිනා මේක සරසන්නේ ඇයි? මේකේ තියෙන ඇත්ත චුට්ටට සතුටු වෙන්න බැරිකමට. දැන් මේ සැරසීම කියන එක ගත්තාම එහෙමනේ. සැරසීම කියන එක ගත්තාම ඔන්න තොල්වල පාට උපම් පාට තියෙනවනේ හරියන්නේ. වෙන පාටක් ගාලා සතුටු වෙනවා. හැමේ පාට උපම් පාට තියෙනවනේ ඒක හරියන්නේ. මොනවා හරි මේ විලේපනයක් ඇඟලාගෙන හැමේ පාට වෙනස් කරගෙන බලලා සතුටු වෙනවා. ශරීරයේ ලප පිහිටලා තියෙනවනම් මේ පිහිටපු හරියන්නේ. ඒව එක ඉවත් කරලා සතුටු වෙනවා. එහෙම නැත්නම් අමුතුවෙන් සටහන් කරගෙන සතුටු වෙනවා. ඇහි බැමි තියලා තියෙන විදිය ගැන සතුටු වෙන්න බෑ. ඇත්ත එකෙන් සතුටු වෙන්න බෑ. ඒවා අයින් කරලා අලුතෙන් ඇඳගෙන සතුටු වෙනවා. කොණ්ඩේ තියෙන විදිහෙන් සතුටු වෙන්න බෑ. එතකොට ඒ වාට මහා වියදම් ආදී කරගෙන එක එක දේවල් කරලා සතුටු වෙනවා. අනේ සතුට තුළ
අපි ඔබ හිතනවා දේ සතුට තුළ අපි මහා යහපතක් කරා යනවා කියලා. ප්‍රමාදේ කරා යන්නේ. සරසා මේ සැරසිල්ලේ කෙලවරක් කරන්න පුළුවන් නම් ඒක කමක් නෑ සැරසුවාට. නමුත් මේ තමුන්ගේ ශරීරයේ අලංකාරය කියන එක එහෙම සරසලා පින්වතුනි කෙලවරක් කරන්න බෑ. කියන්නේ මේ ශරීර කූඩුව සරසලා දැන් ස්ත්‍රීන් ශරීරයේ සරසන ක්‍රමයක් තියෙනවා. ඊළඟට පුරුෂයෝ සරසන්න මහන්සි වෙන ක්‍රමයක් තියෙනවා. මේ ශරීරයේ තමන්ගේ ශරීරය ගැන මහා අපේක්ෂාවකින් යුක්තව සමහරලාවට කයේ හැඩය ඊළඟට කයේ තියෙන සවි ශක්තිය ඒ ශක්තිමත් බව බාහිරට පෙන්වීම තමන්ගේ මස් පිඩු ගැන මේවා ගැන පුරුෂයෝ හොයනවා. ඉතින් ඒ තුලින් සතුට වෙනවා කියලා එකක් තියෙනවා. මේ සතුට තුලත් මේ අලංකාරය ගැන හිතමින් සතුට වීම තුලත් තියෙන එකම දේ තමයි කියනවා ප්‍රමාදය. අප්‍රමාදයක් නම් හටගන්නේ නැහැ. ප්‍රමාදෙමයි ඒ තුලිනුත් හටගන්නේ. දැන් මේ පසේ බුද්ධත්වයට පින් තිබුණ කෙනාත් දැක්කේ ඒ අර්ථයනේ. සරසා හිටියා කියලා ප්‍රමාදයට කරුණක් විතරමයි එන්නේ. වෙන කිසිවක් නැහැ. ඊළඟට විභූෂණට්ඨානා විරතෝ සච්චවද ඊළඟට කියනවා විභූෂණට්ඨානා. විභූෂණට්ඨානා කියලා කියන්නේ බාහිර අලංකාරය. දැන් කය සරසන ඊළඟට කයට පළඳන දේවල් ඒවා සම්බන්ධයෙන්මුත් සැරසීම පැත්ත ගැන ගොඩාක් හිතනවනේ. බාහිරින් අඳින ඇඳුම. දැන් ඇඳුම් ගත්තාම කොච්චර ඇඳුම් විලාසිතා ගැන දැන් මේ විලාසිතා කියන මානසිකත්වයට වැටුණාට පස්සේ කොච්චර අසරණ වෙනවාද මිනිස්සයා. මොකද ඔන්න විලාසිතා එනවා අවුරුද්දක් විතර තියෙන්නේ. ඊට පස්සේ විලාසිතාව යල් පයින්නවා. අනේ ඊට පස්සේ හරි දුකයි අර පරණ විලාසිතාව අඳින්න. ඇඳුම හොඳට තිබ්බත් හිතට සතුටක් නැහැ. මේක පරණ එකනේ. එහෙම හිතෙනවා. එතකොට අනිත් අයත් කියනවා ඒක ඇඳන් ගියොත් අයියෝ ඕක පරණ එකනේ. එතකොට සපත්තු කුට්ටම් ගන්න ගියත් අනිකුත් ඇඳුම් ආයෙත්තම් ගන්න ගියත් ඊළඟට කොණ්ඩා මෝස්තර වලට ගියත් හැම දෙයකටම මේ සැරසිල්ල කියන එක ඔව්වා ගැනම හිත හිටියොත් ප්‍රමාදයේ පැත්තට යරෙන්නේ. මේ ප්‍රමාදයේ පැත්තට හැරෙන ජීවිතේ නුවණැත්තෙක්ගේ ආශ්‍රය නිසා අප්‍රමාදයේ පැත්තට හරව ගන්න පුළුවන්කම තියෙන්නෙත් නුවණක් තිබ්බොත්. අපි ගත්තොත් කේමා බිසවුන්ගේ සිදුවීම ගත්තොත් කේමා බිසව් කියලා කියන්නේ බිම්බිසාර රජුරුවන්ගේ අග්‍රමහේසිකාව. ඇය බොහෝම මේ තමන්ගේ ශරීරය ගැන සහ බාහිර සැරසීම ගැන හිතපු කෙනෙක්. ඇය ලස්සනට කැමති කෙනෙක්. ලස්සන කියන එක ඇය ගොඩාක් අපේක්ෂා කරපු දෙයක්. ලස්සන ගැන අපේක්ෂාවෙන් ඉන්නවා. දැන් මේ බලන්න මේ දේශනාවේ ගාථාවේ මොකද්ද කියන්නේ? ඒ ලස්සන ගැන තියෙන අපේක්ෂා අත්හැරලා ඉන්නවා නපෙකමාන අපේක්ෂාවක් නැහැ. අපේක්ෂා ඇතුව ඉන්නකොට කොච්චර ප්‍රමාදයටපත් වුණාද? මේ එකම එක කාරණාවක් නිසා. ඇය ලස්සන ගැනයි කැමති. ඔන්න මේ මගේ දාසියක් දවසක් බුදුරජාණන් වහන්සේ ගැන කියනවා අහපු බුදුරජාණන් වහන්සේ ළඟට නම් යන්න හොඳ නේ. මේ ශරීරයේ ලස්සනට උන්වහන්සේ කැමති නෑනේ. මේ ශරීරයේ අසුචි පිරිච්ච එකක් කියලා උන්වහන්සේ කියන්නේ. මේ ශරීරයේ කබ කඳුළු තියෙන්නේ කියලා කියන්නේ. මේ වගේ හරිය මේ ශරීරයේ සම්බන්ධයෙන් හරි අසුබවාදී කියලා දැන් ඔන්න දාසි කිව්වා දාසිගේ අදහස. මේක ඇහුවා විතරයි කේමට භාග්‍යතුන් වහන්සේ වෙපා වුණා. කේමා එදා ඉඳලා බිම්බිසාර රජුරුව සෝතාපන්න ඵලයක් සාක්ෂාත් කළා. බිම්බිසාර රජුරුව නිරතුරු භාග්‍යතුන් වහන්සේ බැහැ දකින්නවා. භාග්‍යතුන් වහන්සේට දානෙට ආරාධනා කරනවා. මේ කිසිම අවස්ථාවක බුදුරජාණන් වහන්සේ අභිමුඛයට එයා යන්නේ නැහැ. දැන් බිම්බිසාර රජුරුවන්ට හිතක් තිබුණා. මයත් බණ අහනවා නම් හොඳයි. මයත් ධර්මයේ විමසනවා නම් හොඳයි කියලා හිතක් තිබුණා. එතකොට මේ බිම්බිසාර මහරජුරුව මේකට නොයේක උපාය යොදලා තියෙනවා. ඒ උපාය යොදලා අවසානයේ උන්නේ උපායක් යදුවා කියනවා. රාජමාලිගාවේ පිරිස සතුටු කරන නර්තන ගායන කරන පිරිසක් ඉන්නවනේ. ওই පිරිසට කියනවා පින්වතුනි වන්දි භට්ට කියලා. ඕන්න ඔය වන්දි භට්ටයන්ට මේ
ලස්සන නර්තන සහ ගායන සහිතව මේ අපගේ බිම්බිසාර රජුරුව භාග්‍යතුන් වහන්සේට පූජා කරන ලද වේළුවනාරාම කියන මහා ආරාමේ ලස්සන ගැන කියන්න කිව්වා. එතකොට දැන් මේ වන්දි භට්ටයෝ කවි හැදුවා කියනවා වේළුවනාරාමේ ලස්සන. ඒ වේළුවනාරාමේ කියන ඒ රමණීය ආරාමේ මේ ඊතා සුන්දර වූ මේ උණගස් වලින් වට වී තිබේ. ඒ උණගස් හුළඟට ලෙලදෙනකොට හරි මිහිරි හඬ නැගී. දැන් මෙහෙම මේගොල්ලෝ කවි ලියනවා. ඊළඟට කුරුල්ලන්ගේ කිචිබිචිය නිතර තිබේ. ඊළඟට සොදුරු මල් පිපි ඒ මල් මතට එන මීමැස්සෝ නිසා නිතර ගුමු ගුමු නාදේ තිබේ කියලා දැන් මේ වගේ ඉතින් කවි ලියනවනේ. කවි ලිව්වා. කවි ලියලා මේ කවි කියනවා දැන්. දැන් මේ කේමාබිසෝ අකමැති භාග්‍යතුන් වහන්සේට ඇය කැමති ලස්සනට. ඇය කැමති අලංකාරයට. ඒතර කේමට ආසාවක් උපදිනවා දැන් හිතක් උපන්න අනේ බලන්න යන්නෙත් නෑ. එතකොට මේක හංගගෙන හිටිය බුදුරජාන් වහන්සේ වැඩ ඉන්න නිසා නමුත් කේම ලෙඩ වුණා. ආසාවක් හිතේ තියාගෙන ඒක පැසවනකොට ලෙඩ වෙනවනේ. බිම්බිසාර රජු අහනවා මොකෝ මේ මහ බිසෝ ටිකක් ඇදිලා ගිහිල්ලා. කිව්වා අනේ මට මේ මෙහෙම ආසාවක්. අනේ ඉතින් මම භාග්‍යතුන් වහන්සේට පූජා කරපු උයනනේ. මගේ අග්‍ර මහේසිකාවට එය බලන්ට යන්න පුළුවන් නේ. හෙටම පිටත් වෙන්න කිව්වා. ඉතින් මේ කේමට හරි සන්තෝෂයි. තමන්ගේ සේවිකාවත් එක්ක කේමා යනවා වේළුවනාරාමේ බලන්ට. ඇත්තටම ලස්සනයි වේළුවනාරාමේ. ඒදී ලස්සන බලනකොට එකපාර මතක් වෙනවා බුදුරජාන් වහන්සේව. අර මේ ලස්සන ගැන අගුණ කියන කෙනාව හම්බ වෙයිද කියලා බුදුරජාන් වහන්සේ ගැන හිත ඇය බයෙන් තමයි ඇවිදින්නේ. ඇවිල්ලා ඔන්න මේ බලලා ඉවරලා වෙනද වගේ සතුටු වෙන්න හිතුවේ නෑ. ඇති දැන් කියලා යන්න ලැහැත්ති වුණා. යන්න ලැහැත්ති වෙනකොටම රාජපුරුෂයෝ ඇගේ ගමන වැළැක්වුවා. රාජපුරුෂයෝ කියන්නේ මේ වේළුවනාරාමේ ආරක්ෂාවට ඉන්න පිරිස වැළැක්වුවා. වළක්වලා කිව්වා මහදේවී එහෙම කරන්න බෑ. වේළුවනාරාමයේ ඇතුළට යම් කෙනෙක් පැමිණෙනවාද? එසේ පැමිණෙන සියලු දෙනා බුදුරජාණන් වහන්සේ බැහැදක යුත්තේය කියලා කියන්නේ රාජාණක්. අපිට රාජාණට පිටි යන්න බෑ. ඒ නිසා ඔබතුමියටත් බැහැ දැකලම යන්න වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ. දැන් රජුගේ යන නිසා රාජ පුරුෂයන්ගේ ඇවිටිල්ල නිසා ඉතින් මේ බලහත්කාරයෙන් හරියට මේ මරන්න ඇදගෙන යනවා වගේ බුදුරජාණන් වහන්සේ ළඟට ගියේ භාග්‍යතුන් වහන්සේ තා එර්දියක් කළා. ලස්සනට කැමති ඇයට බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරන දෙපස පේනවා. ඊටාම ලස්සන මනුස්ස ලෝකේ රූප සෝභා ඉක්මවා ගිය ඊටාම ලස්සන දිව්‍යාංගනාවෝ දෙදෙනෙක් බුදුරජාණන් වහන්සේට පවන් සලනවා. ඇයලා පැලඳගෙන ඉන්නවා මන මෝහනීය වස්ත්‍ර. එතකොට මේ කේමා බිසව භාග්‍යතුන් වහන්සේ දේශ නොවේ බැලුවේ. අර දෙන්නා දිහා බලනවා. ලස්සනට සැරසිලා. ඒ දෙන්නා දිහා බලාගෙන ඉඳි බුදුරජාණන් වහන්සේ එර්දියක් කළා. මේ රූපේ යථාර්ථය පේන්න සැලැස්සුවා. මේ රූපේ යථාර්ථය අපිට පේනවා පින්වතුනි. මේ සමාජ ජීවත් වෙනකොට අපි මහලු අය දකින්නේ නැද්ද? ඒ මහලු අය මේ අපි වගේ තරුණ වයසක් ගත කරගෙන නෙවෙයිද මහලුනේ. අපටත් පේනවා මේක. අපි ලෙඩ දකින්නේ නැද්ද? ඒ අය ලෙඩ උනේ අපි වගේ නිරෝගී ශරීරයක් ඇතුළේ ඉඳලා නොවේද? අපි මැරෙනවා දකින්නේ නැද්ද? ඒ අය මැරිලා ගියේ අපි වගේ ජීවත් වෙලා ඉඳලා නොවේද? ආන්න එතකොට කේමට මේ කතන්දරේ බුදුරජාණන් වහන්සේ වේගෙන් පෙන්නවා. අර එර්දියෙන් අර කාන්තාව ටික කේමා බලාගෙන ඉඳි වැහැරුණා. දැන් සැරසිලි වැඩක් නෑ. වැහැරෙනකොට මේකේ සැරසිලි කරලා බෑ නවත්තන්න. වැහැරිලාම යනවා. දැන් සැරසිලි කොහොම අවසන්. දැන් කේමට හොඳට තේරුණා. මටත් වඩා ලස්සනට හිටපු දෙන්නටත් උනේ මේක නම් මං ගැන කවර කතාවද? කේම එහෙම බලාගෙන ඉන්නකොට හොද්දටම අමාරු වෙලා ඒ දෙන්න දඩස් ගාලා ඇදගෙන වැටුණා.
එතකොට කේමට තේරුණා මේ මගේ සිරුරත් මෙලෙසමයි. ඒ වෙලේම බලන්න අර භාග්‍යතුන් වහන්සේ වැඩ හිටි නිසානේ. ඒ මොහොතේම භාග්‍යතුන් වහන්සේගේ පාකමල් යුග අභියස වැඳ වැටෙනවා කිව්වා ස්වාමීනි යලි රූපයක් සරස සරසා ඉන්න මාලිගාවට මට යන්න ඕනේ. ස්වාමීනි මට පැවිද්ද ලැබේවා. පැවිදි වුණා. කේමා අරහත් උත්තමාවිය බවට පත් වුණා. එතකොට ප්‍රමාදය ඇති වුණේ කුමකින්ද? සැරසීම නිසා. ඒ සැරසීම ගැන අපේක්ෂා අත්හල නිසා අප්‍රමාදයට වැටුණා. ඒ නිසා පසේ බුදුරජාණන් වහන්සේ වදාරනවා සැරසිල්ලේද නොයැලෙන. ඊළඟට අවසාන කාරණේ කියනවා සැබෑ බස් නිති පවසන සත්‍යවාදී. සත්‍යවාදී බව කියන එක දැන් සත්‍යවාදී කියලා කියන්නේ පින්වතුනි අවංක. අවංක බව, සත්‍යම කතා කරන බව, සිද්ධ වෙච්ච දේම කියන බව, සිදු නොවුන දෙයක් කිසිවක් නොකියන බව මේක ජීවිතේට පුදුමාකාර ආශිර්වාදයක්. භාග්‍යතුන් වහන්සේගේ දේශනාවේ තියෙන්නේ යමෙක් බොරු කියනවා නම් ඒ මුසාවාදී වූ පාපියාට කල නොහැකි වූ පවක් නැත්තේය. යමෙක් බොරු කියනවා නම් මුසාවාද කතා කරන පාපී තැනැත්තාට වෙනත් කල නොහැකි පාපයක් නැත්තේය කියනවා. ඇයි හේතුව මොකෝ? එයාට ඕන එකක් අර බොරුව නම් වූ මහ පාපයෙන් වහන්න පුළුවන්. එයාව ගොඩ ගන්නට කිසිම නුවණැත්තෙකුට පුළුවන් කමක් නැහැ. ඇයි ඔහු වංකයි. ඔහු ඇද වෙලා ඔහු බොරු කියනවා. ඔහුගෙන් ඇහුවොත් එහෙම නුඹ සල්ලාලකම කරන්නේද කියලා කරමින් ඔහු කියනවා හාපෝ එසේ මා නොකරමි කියනවා. එතකොට බොරුව තුලත් පින්වතුනි කුමක්ද අහිමි වෙන්නේ? බොරුව තුලත් අහිමි වෙන්නේ බොරුව තුලත් හිමි වෙන දේ ප්‍රමාදය. අහිමි වෙන්නේ අප්‍රමාදය. එනිසා මේ බොරු කීම ගැන කියනකොට බුද්ධ දේශනාවේ තියෙනවා මෙන්න මෙහෙම උපමාවක් ඔන්න බුදුරජාණන් වහන්සේ වදාරනවා මහණෙනි රජෙකුට ඇතෙක් හිටියා. ඔය ඇතා යුද්ධයට දැම්මා. යුද්ධයට දැම්මට පස්සේ ඇත්ගොව්වා දැන් මේ ඇත්ගොව්වා කියන්නේ ඇතා බලා ගන්න කෙනානේ. ඇත්ගොව්වා මේ ඇතා දිහා බලාගෙන ඉන්නවා. මේ ඇතා යුද්ධෙට ගියා. මූ යුද්ධෙට ගියාට පස්සේ මූ ඔළුවෙමුත් ගහනවා. ඔළුවෙන් මේ වාහන එහෙම පෙරලනවා. ඊළඟට මූ කකුල් දෙකෙන්ම ගහනවා. ඉස්සරහා කකුල් දෙකෙන්ම මූ ගහනවා. පිටිපස්සේ කකුල් දෙකෙන්ම ගහනවා. මූ ඊට පස්සේ සමහර පහරවල් වල්ගෙමුත් ගහනවා. ඊළඟට කය එහෙට මෙහෙට වනලා මුළු කයෙන්මත් ගහනවා. මූ එක්කම පාවිච්චි කරනවා. හැබැයි ඇත්ගොව්වාට හොඳට පේනවා මූ දල දෙකෙමුත් අනිනවා. නමුත් ඇත්ගොව්වට හොඳට පේනවා මූ හොඬ වැල මෙහෙම වකුටු කරලා අරගෙන හොඬේ හපාගෙන තමයි යුද්ධ කරන්නේ. හොඬේ නම් මං එළියට දාන්නේ නැහැ කියලා. එතකොට අර ඇත්ගොව්වා කල්පනා කළා කියනවා මේකා යුද්ධෙට ගියාට මොකද මේක තමුන්ට ආදරේ එකෙක්. මේක තමුන්ගේ පණට ආදරේ. මූ රජුරුව වෙනුවෙන් තමුන්ව නම් අතහැරලා නැහැ කියලා මේ කාටද තේරුනේ ඇත්ගොව්වට. හැබැයි ටික කාලයක් යනකොට මේ යුද්ධ කීපයකට ගිහිල්ලා හුරු වුණාට පස්සේ ඇත්ගොව්වා දකින්නවා කියනවා මේකා අනිත් අවයව සේම හොඬෙත් අරගෙන හොඬෙමුත් සටන් කරනවා. එදා ඇත්ගොව්වා හිතුවා කියනවා මේකා ඉවරයි. මූ තමන්ගේ ජීවිතේට යම් ආදරයක් ඇල්මක් තියෙනවා නම් ඒ ඔක්කොම මූ අතහැරියා. ආයේ මූ තමන්ට මොනවා වුණත් කමක් නැහැ කියන තැන ඉන්න එකෙක්. මූ රජුරුව වෙනුවෙන් මුගේ ජීවිතේම අත්හැරලා. ඒ තමයි යුද්ධයට වැදිච්ච හස්තියගේ කතාව. හැබැයි යෝක අපේ ජීවිතයට ගලපනකොට බුදුරජාණන් වහන්සේ උපමාවට වදාළේ මහණෙනි ආන්ගේ වගේ. භික්ෂුවක් හොඬේ රකින්නවා කියලා කියන්නේ සත්‍යවාදී වෙනවා කියන එකයි. ගුණධර්ම දියුණු කරන කෙනෙක් හොඬේ රැක ගන්නවා කියලා කියන්නේ පින්වතුනි බොරු නොකීම ඇත්තම කතා කිරීම කෙනෙක් ගාව තියෙනවා නම් එයා හොඬේ රැකගත් අලියා වගේ. එයා තමුන්ට ආදරෙයි. තමුන්ගේ යහපත කැමති. තමුන්ගේ යහපත කැමති නම් සත්‍යවාදී බව නම් වූ හොඬය රැකගන්න. ඒක හපාගෙන දැන් ඇතත් ඒක රැකගත්තේ හපාගෙන. ඒ නිසා මේ කට කියන එක දත් මිටි කාගෙන හරි මේ කටින් බොරුවක් පිට වෙන්න නොදී රැක ගන්න ඕන. ඊළඟට දැන් දෙවෙනි උපමාව මොකද්ද?
හොඬේ අතහැරියනේ. හොඬේ අතහැරියා වගේ තමයි කියනවා බොරු කීම. බොරු කීම කියනවා නම් එයා තමුන්ම අත්හැරියා. එයා තමුන් අත්හැරියා කියන්නේ එයාට කරන්න බැරි පාපයක්. ඒ කියන්නේ එයාට එයාගේ යහපත වැඩක් නෑ. එයා තමාවත් අත්හැරලා. ආන්න ඔය ටික නැත්නම් ඒ ජීවිතේ හරි සුන්දරයි. ඉතින් පසේ බුදුරජාණන් වහන්සේලාගේ ජීවිතේ ඒ සියල්ලෙන්ම නිදහස් වෙලා කෙලිලෙල් බවේ ඒ පසේ බුදු උතුමන් නොයැලෙන්නේමය. කම්සුවේද ඒ පසේ බුදු උත්තමයෝ නොයැලෙන්නේමය. මේ හිස් අලංකාරයත් හිස් වූ සැරසිලිත් පසේ බුදු උත්තමයෝ දුරලන්නේමය. ඒ පසේ බුදු උතුමන් ඒකාන්තයෙන් සත්‍යවාදී වන්නේමය. ඒ සත්‍යවාදීව ඒ සත්‍ය අවබෝධ කොට සැනසුණු සිතින් වැඩ සිටි. මේ සැනසිල්ලේ වැඩ ඉන්න මුනිවරුන්ට දම් පුදා මිනිස්සු බොහෝ පින් කරගත්තා. ඒ අහිංසකයන්ට පින් පුරවාලු. අවසානයේ මේ නික්කෙලෙස් සිතින් පිරිනිවන් පාවදාල පසේ බුදු උතුමන්ට ඒ පසේ බුදුරජාණන් වහන්සේලාට අපගේ වන්දනාව වේවා. සාදු සාදු සාදු. අද ධර්ම දේශනාවෙන් රැස් වුණා වූ සියලුම පුණ්‍ය ධර්මයන් අපි අනුමෝදන් කරමු. සග්දෙව් රජාණන් ප්‍රධාන සියලු දෙවියෝ සතුටින් මේ පින් අනුමෝදන් වෙත්වා. සියලු බ්‍රහ්මකායික දෙවිවරු පින් අනුමෝදන් වෙත්වා. අපගේ ඉෂ්ඨකාමී දෙවිවරුත් පින් අනුමෝදන් වෙලා දෙවියෝ දිව්‍ය අසීසුරින් වැඩේවා. දෙවියන්ගේ රැකවරණයත් ආශිර්වාදයත් උපකාරයත් අප හැම දිනාටම දෙවියෝ නොඅඩුවම සලසා දෙත්වා. දෙවියෝද සංසාර දුකින් අත මිදෙත්වා. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ සියලුම පින් අනුමෝදන් වෙලා පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ නිදුක් වෙත්වා, නිරෝග වෙත්වා, දීර්ඝායුෂ ලබත්වා. මේ ගෞතම බුද්ධ ශාසනය තුලම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය පරිපූර්ණ වශයෙන්ම අවබෝධ කර ගැනීමේ වාසනාව ලබත්වා. සාදු සාදු සාදු. මහමෙවුනාව අසපු වාසී පින්වත් ස්වාමීන් වහන්සේලාටත් රටලෝක වාසී ඒ ගරුතර මහා සංඝරුවනටත් අනගාരികා මෑණියන් වහන්සේලාටත් පැවිදි අපේක්ෂාවෙන් සිටින පින්වත් හැම දිනාටත් පින් අනුමෝදන් වෙලා ගෞතම ශාසනය තුලම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වෙත්වා. සාදු සාදු සාදු. අද පසේබුදු පෙළහර මේ ධර්ම දේශනාවට දායකත්වයන් දරනු ලැබුවේ කලගෙඩිහේනේ පදිංචි පින්වත් එච්.ඩී. අනුරුද්ධිකා මහත්මිය සහ විමලා කහටපිටිය මෑණියන්. ඉතින් ඒ අයගේ නමින් යන්තාක් මේ යන්ට යෙදුණු ඥාතීන් වෙද්ද විශේෂයෙන් නම් සඳහන් කොට තිබෙන මීට වසර කිහිපයකට පෙර මිය පරලෝකීය එච්.ඩී. ආර්යදාස පියාණන්ට සහ අනුර ප්‍රියන්ත මේලින් සිඤ්ඤෝ යන ඒ ඥාතීන්ට මේ සියලු පින් අනුමෝදන් වේවා. ඔබ අප හැමදිනාගේ නමින් මියගිය ඥාතීන් පින් අනුමෝදන් වෙලා ඥාතීන් පරලෝ වශයෙන් සැපයටපත් වෙත්වා කියන ප්‍රාර්ථනාවෙන් ඥාතීන්ට පින් අනුමෝදන් කරන්න. දැනට අසනීප තත්ත්වයෙන් පසු වෙන විමලා කහටපිටිය මෑණියන්ට සහ බී සුමනදාස ස්වාමී පුරුෂයාට මේ සියලු පින්වල ආශිර්වාදයෙන් ඉක්මනින්ම නිදුක් නිරෝග සුවය ලැබේවා කියන අදහසින් අපි පින් අනුමෝදන් කරමු. මෙවර සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටින පින්වත් භවන් මිහිසඳ පුතණුවන්ට සහ උසස් අධ්‍යාපනය ලබන පහන් මිහිසඳ පුතණුවන්ට මේ සියලු පින්වල ආශිර්වාදීනුත් සියලු දෙවියන්ගේ ආශිර්වාදයෙන් සහ උතුම් තෙරුවනේ ආශිර්වාදයෙන් කිසි කරදරයකින් තොරව සුවසේ අධ්‍යාපන කටයුතු සිද්ධ කරගන්නටත් ඒ විභාග ආදීන් සාර්ථකව ජය ලබන්නටත් ඒ දරුවන්ට අවකාශ සැලසේවා. විශේෂයෙන් ඒ දරුවන්ට ජීවිතේ නොමග යවන පාප මිත්‍රයෝ කිසි කලකත් මුණ නොගැහෙවා. යහපත් කල්යාණ මිත්‍ර ඇසුරම ලැබිලා ඒ දරුවන්ගේ ජීවිත යහපත පැත්තට යොමු කරගන්නට ලැබේවා. ඒ දරුවෝ හැම දිනාට බුද්ධ ශාසනය පවතින කාලේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක දරුවන් විදිහට මේ සම්බුද්ධ ශාසනය පිළිසරණ ලබන්නට ලැබේවා කියන අදහසින් පින් පෙත් අනුමෝදන් කරමු. අද මේ ධර්ම දේශනාවට දායකත්වයෙන් දරන්නේ නොම්බර 6න් එක
පහන් හාඩ්වයා සපුගස්තැන්න පාර කලගෙඩි හේන ලිපිනේ පදිංචි පින්වත් HD අනුරුද්ධිකා මහත්මිය සහ විමලා කහවට පිටිය මෑණියන් ඒ පින්වතුන් ප්‍රධාන පවුලේ සෑම සියලු දෙනාට මේ සියලු පුණ්‍ය ධර්මය වූ අනුමෝදන් වෙත්වා ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික සමාජිකාවන්ටත් ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ හැම දෙනාටත් මේ පින් අනුමෝදන් වෙත්වා සුපින්වත් ඔබ හැමටත් මේ සියලු පින් අනුමෝදන්ව සියලු දෙනාට සියලු යහපත අභිවෘද්ධියම වෙත්වා කිසි කරදරයකින් බාධාවකින් තොරව සුවසේ දහම් මඟ දියුණු කරගෙන පින් කරගන්නට ඔබට අවකාශ සැලසේවා මේ ගෞතම ශාසනයේ හැම දිනාටම ධර්ම අවබෝධ කිරීමේ පරම දුර්ලභ වාසනාව සැලසේවා හැම දිනාට තෙරුවන් සරණයි නමෝ බුද්ධාය මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න